අද වීඩියෝ එකෙන් අපි කතා කරමු අපිට ඕන විදිහට ටැබ්ස් දාලා අපිට ඕන විදිහට groups දාලා සහ අපිට ඕන විදිහට options ඒකට අපි ඇතුළත් කරලා අපිට ඕන විදිහට ටැබ් එක කස්ටමයිස් කරගන්න කොහොමද කියලා. ඉතින් සාදරයෙන් පිළිගන්නවා වවුල් ලර්නින් YouTube channel එකට. ඉතින් මම කලින් කිව්වා වගේ අද අපි කතා කරන්න යන්නේ ටැබ් එකක් අපිට ඕන විදිහට කස්ටමයිස් කරගන්න කොහොමද කියලා. ඉතින් කියන්නේ දැන් සමහර ප්‍රශ්නයක් දෙන්න පුළුවන් ටැබ් එකක් කියන්නේ මොකක්ද කියලා. ටැබ් එක කියන්නේ මෙන්න මේ ඔයාලට පේනවා මේ මෙතන තියෙන උඩින් තියෙන ටිකක් තියෙනවා home insert page layout formulas data අන්න ඒ වගේ එකකට තමයි අපි මෙතන ටැබ් එකක් කියලා හඳුන්වන්නේ. ඉතින් සමහර ටැබ්ස් තියෙන්න පුළුවන් ඔයාට ඒකේ ඇතුළේ තියෙන ඔක්කොම ඕන කරන නොවෙන. හැබැයි අනිත් ඒ වගේ ඒවා තියෙන්න පුළුවන්. එතකොට ඒකෙන් කියවෙන්නේ එක එක ටැබ්ස් වල ඔයාට ඕන කරන ඒවා එක එක විදිහට තියෙනවා. හෝම් එකකින් ඔයාට ඕන කරනවා වෙන්න පුළුවන් ෆොන්ට් එකයි alignment කියන ටැබ් එකයි තව insert එකකින් charts ඕන වෙන්න පුළුවන් page layout එකකින් ගත්තාම මෙහෙම වෙන්න පුළුවන්. හැබැයි ඔයාට පුළුවන් මෙන්න මේ ටැබ්ස් එක කස්ටමයිස් කරලා නැත්නම් ටැබ් එකක අපිට ඕනේ data අපිට ඕන options ටික විතරක් දාගෙන අපිට ඕන කරන ටික විතරක්ම හදාගන්න අපිට මේ ටැබ් එක කස්ටමයිස් කරලා කරගන්න පුළුවන්. ඉතින් ඒක කරන ක්‍රම දෙකක් මම කියන්නම් මේත් එකම. එකක් තමයි මෙන්න මේ ටැබ්ස් වල ඕන තැනක ක්ලික් කරපුවම ඔයාලට පේනවනේ මෙන්න මේ වගේ තියෙනවා. ඒ කියන්නේ හිස් තැනක් තියෙන තැනක අපිට මෙන්න මෙහෙම ගිහිලා right click කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් options තුනක් අපිට පේනවා. ඒකෙන් අපිට මේ customize the ribbon කියන ක්ලික් කරපුවම කෙලින්ම ඉන්නේ අපිට ඕන කරන setting එකට. ඉතින් මේක තමයි එක විදියක් මම මේත් එකම කියන්නම් අනිත් ක්‍රමය මොකක්ද කියලා. අනිත් ක්‍රමය තමයි මෙතන මේ files කියන ක්ලික් කරලා ඔයා කෙලින්ම යන්නේ මෙතනම options කියන එක. අන්න ඒත් එක්කමත් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන අපි කලින් ආපු settings එකට තමයි එන්නේ. හැබැයි කලින් එකේ නම් මේ customize ribbon කියන එක ඔටෝම select වෙලා ඉන්නේ. හැබැයි මේක ඔටෝම select වෙලා ඉන්නේ නැහැ. මේක පොදුවේ යන Excel options එකක් ඉඳලා. ඉතින් අපිට මේකෙන් ඇවිල්ලා customize ribbon කියන ක්ලික් කරපුවාම අපිට එනවා අපිට අවශ්‍ය කරන තැනට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කොටු දෙකක් වගේ තියෙනවා. එකෙන් වගේ දකුණු අත පැත්තේ කොටුවේ තියෙන ටික තමයි දැනට තියෙන ටැබ්ස් ටික. ඉතින් ඒවා මේන් ටැබ්ස් තමයි දැනට ඩිෆෝල්ට්ම සිලෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් මේ හරිය වැටලා තියෙන ඒවා තමයි දැන් මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට තියෙනවා. අපිට ඕන නම් පුළුවන් ඒ ටික මෙතනින් ටික එක අයින් කරලා ඒක පේන්නේ නැති වෙන්න හදා ගන්නත්. මම දැනට මේ help කියන එකයි add-ins view සහ review කියන tabs අයින් කරන්නම්. කියන ටික එක අයින් කරන්නම්. ඔයාලට පුළුවන් දැනට මෙතන මේ ටික බලා ගන්න. හැබැයි මම මෙතනින් okay දුන්න ගමන් ඒ ටික cancel වෙලා යනවා. ඉතින් හරි ඒ ටික cancel වුණා. cancel වුණා කියන්නේ මෙතනින් පේන්නේ නැතිව ගියා. ඉතින් අපිට ඕන නම් ඒ ටික අපව active කරගන්න අපිට තියෙන්නේ මෙන්න මෙතන ටික් එක දාන්න. හරි ආපහු ඒ ටික අපිට පේන්න ගන්නවා. හරි දැන් ඉතින් අපිට ඕන විදියට ඔප්ෂන්ස් දාලානේ මෙතනින් අපිට ඕන ටැබ්ස් එක කස්ටමයිස් කරගන්න ඕනේ. ඒක කරගන්න මෙහෙමයි. ඔයාලට සිලෙක්ට් කරගන්න තියෙනවා මෙන්න මෙතන new tabs කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් අලුත් tab එකක් ඕපන් වුණා. ඉතින් මම දැන් මේක කෙලින්ම ඕකේ කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ new tab කියන නමින් තමයි එන්නේ. ඒ හින්දා අපිට මේ විදියට අපිට හරියන නමක් ඕන නම් දෙන්න පුළුවන්. ඉතින් මෙතන අපිට ඕන කරන නමක් දෙන්නේ මෙතන අපි ක්ලික් කරලා ඒ කියන්නේ අපි හදාගත්ත ටැබ් එක උඩ ක්ලික් කරලා මෙතන rename කියන එක උඩ ක්ලික් කරපුවාම අපිට කැමති නමක් දෙන්න පුළුවන්. ඉතින් මම මේකට දෙන්නම් channel එකේ නම. එතකොට මේක ඕකේ කරන්න තියෙන්නේ. හරි. ඉතින් මම දැන් මේක ඕකේ කරොත් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙතනින් wow learning කියලා තමයි ටැබ් එක ඕපන් වෙලා තියෙන්නේ. ඉතින් මේ අනිත් ඒ වගේ තියෙනවා වගේ ඔප්ෂන්ස් තාම මේකේ නැහැ. මොකද මම මේකේ කිසිම දෙයක් ඇක්ටිව් කරගත්තේ නැති හින්දා. ඉතින් අපි දැන් බලමු කොහොමද group එකකුත් හදාගන්නේ කියලා. group එකක් කියලා කියන්නේ මෙන්න මේ ඔයාලට පේනවනේ මෙතනින් කැලි වලට කැඩිලා තියෙනවා කියන්නේ කොටස් වලට බෙදිලා වගේ පේනවනේ. එන්න මේ එක කොටසක් තමයි group එකක් කියලා කියන්නේ. අන්න ඒකේ යටතේ තමයි ඔප්ෂන්ස් ටික තියෙන්නේ. ඉතින් අපි බලමු මේ විදිහට අපිට ඕන විදිහට මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේක උඩ ක්ලික් කරලා මෙන්න මේ new group කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. එතනින්
අලුතෙන්ම ගෲප් එකක් එකතුලා තියෙනවා. අපිට ඕන නම් ඒවටත් නම් දාගන්න පුළුවන්. ඉතින් මම මේකටත් නම් දාගෙන රීනේම් කරලා අපිට ඕකට ඕන සිම්බල් එකක් දාගන්න පුළුවන්. මම සිම්බල් එකක් දාන්නේ නැහැ මේ වෙලාවේ. මෙතන ඒ කියලා ගාගන්න. ඊටසේ මට මේක ඕකේ කරලා අනිත් මගේ ගෲප් එකත් මම නම් කරගන්නවා. කියලා. හරි මම දැන් මේක ඕකේ කරපුවාම මෙතන එක පෙන්වන්නේ නැහැ මොකද මම මේක යටතේ ඔප්ෂන්ස් දාලා නැති හින්දා. ඉතින් ඔප්ෂන්ස් කියන්නේ මෙන්න මේ තියෙන ටික. දැන් මේකේ ෆොන්ට් එක කියන ගෲප් එකේ තියෙන ඔප්ෂන්ස් එක බලපුවම අපිට ඒකේ ෆොන්ට් ස්ටයිල් එක වෙනස් කරගන්න පුළුවන්. තව ඒකේ සයිස් එක වෙනස් කරගන්න පුළුවන්. තව පාට වෙනස් කරගන්න පුළුවන් වගේ ඒවට තමයි මෙතන අපි ඔප්ෂන්ස් දාගන්න ඕනේ. ඉතින් මම මෙතනින් ගිහිල්ලා ඔප්ෂන්ස් ටිකක් මම මේකට දාගන්න. ඔප්ෂන්ස් දාගන්නේ මෙන්න මෙහෙමයි. මෙතන තියෙන අපිට ඕන ඔප්ෂන්ස් ටික මෙතනින් සිලෙක්ට් වෙලා තියෙන්නේ මෙන්න මේක කියන්නේ පොපියුලර් කමාන්ඩ්ස් කියන එකේ පල්ලෙහාට අපි මෙහෙම ක්ලික් කරපුවම ඔයාලා බලා ගන්න පුළුවන්. මෙතන අපිට ඕන කරන ඔප්ෂන්ස් ටික එක එක ගෲප් වලට Excel එකකින් බෙදලා දීලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් all commands ක්ලික් කරලා මෙතන තියෙන ඔක්කොම ඔප්ෂන්ස් නැත්නම් එහෙම කමාන්ඩ්ස් ටික අපිට බලා ගන්න. ඉතින් ගොඩක් තියෙන හින්දා මේක කරදරයි වගේ. හින්දා අපිට මේක අයින් කරගන්න පුළුවන්. ඉතින් හින්දා මම මේකේ පොපියුලර් කමාන්ඩ්ස් එක ක්ලික් කරගන්න. ඒතර බලා ගන්න පුළුවන්. මෙතනින් සාමාන්‍යයෙන් Excel පාවිච්චි කරන කෙනෙක් යූස් කරන කමාන්ඩ්ස් ටික වැටලා තියෙනවා. ඉතින් මම මේකෙන් සිලෙක්ට් කරගන්න මෙන්න මෙතන තියෙන එකට ඒක අපිට ක්ලික් කරලා කරන්න තියෙන්නේ මෙන්න මේ ෆොන්ට් කියන එක ක්ලික් කරලා ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන add කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ group එක යටතේ තමයි මෙන්න මේ ෆොන්ට් කියන කමාන්ඩ් එක වැටුනේ. ඒත් එක්ක මම ක්ලික් කරගන්න ෆොන්ට් කලර් කියන එකත් හරි ඔයාලා බලා ගන්න පුළුවන් මෙතනින් චූටි ඊතලයක් වගේ එකක් තියෙනවා. මේ ඊතලයක් වගේ තියෙන්නේ මෙහෙමයි. ඒ කියන්නේ දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මේ ෆොන්ට් එක ඊතලයක් වෙලා තියෙනවා. ඒකෙන් කියන්නේ ඒකේ යටතේ තව තියෙනවා කියලා කියන එක. ඉතින් යටතේ තියෙන ටිකට තමයි මෙන්න මේ ඊතලයක් වෙලා තියෙන්නේ. එනදී මට ඒ කියන group එකේ තියෙන ටික ඇති. මම දැන් BBB කියන group එකට මම තව ටිකක් ඇඩ් කරගන්නවා. ඉතින් මම ඒකට shape කියන එක ඇඩ් කරගන්නවා. repeat කියන එක ඇඩ් කරගන්නවා සහ set print area කියන එක ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට හිතන්න ඔයාලා වැරදීමකින් ක්ලික් වුණා කියලා ඕන නැති එකක්. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේ වැරදීමකින් ක්ලික් වුණ එක උඩ ක්ලික් කරලා මෙන්න මේ remove කියන එක ක්ලික් කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඒක අනිත් පැත්තට මාරු වෙනවා. ඒ කියන්නේ දැන් මෙතනින් ඒක නැහැ. ඉතින් මේ විදිහට ඔයාලට ඕනම කරන ටික කමාන්ඩ්ස් ටික සිලෙක්ට් කරගෙන ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඕකේ කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට මෙතන අපි හදාගත්ත ටැබ් එකට ගිහම ඔයාලට බලා ගන්න පුළුවන්. අපි හදාගත්ත groups ටිකයි අපි හදාගත්ත කමාන්ඩ්ස් ටිකයි මෙතනට සිලෙක්ට් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාලට කියන්නේ Excel එකේ වැඩියෙන් භාවිතා වෙන කමාන්ඩ්ස් එකම තැනකට ගන්න මේ විදිහට ටැබ් එක කස්ටමයිස් කරලා තවත් එකක් අපි මේ විදිහෙන් බලමු. මෙන්න මේ උඩ තියෙන ලේයර්ස් අපි සිලෙක්ට් කරගන්නේ කොහොමද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන චූටි කොටුවක් තියෙනවා. මෙතන අන්ඩෝ රීඩෝ තව මේ දෙක මම අලුතෙන් දාගත්ත දෙකක්. ඉතින් අපි බලමු දැන් මේකටත් අපිට ඕන විදිහට කමාන්ඩ්ස් සෙට් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒක කරන්න තියෙන්නේ මේ විදිහටම මෙතන right click කරලා customize ribbon එක කියලා මෙතන තියෙන quick access toolbar කියන ඔප්ෂන් එකට යන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කලින් වගේම ඔයාලගේ දකුණු අත පැත්තේ තියෙනවා මෙතන select ලා තියෙනවා. ඉතින් අර විදිහම තමයි කරන්න තියෙන්නේ. අපිට මෙතන ඕන කරන එක ක්ලික් කරා මෙතන add කියන එක ක්ලික් කරා. ඊට මම මෙතනින් format cells ක්ලික් කරලා මෙතනින් add කියන එක ක්ලික් කරපුවම ඔයාලට පුළුවන් මේ පැත්තට fill වෙනවා. ඒත් එක්ක මට ඕන මේ save as කියන එක remove කරන්න sum කියන එක remove කරන්න. එතකොට මම හදාගත්ත ටූල් බාර් එකේ සිලෙක්ට් කරගත්තේ මම මෙන්න මේ ටික. ඉතින් මට කරන්න තියෙන්නේ මෙතනින් ඕකේ දෙන්න. එතකොට ඔයාලට බලන්න පුළුවන්. කලින් තිබ්බ ටූල් බාර් එක වෙනස් වෙලා අලුතෙන්ම ටූල් බාර් එකක් මම
අලුතෙන්ම ටූර් බාර් එකක් මට ඕන විදිහට මම මේක හදාගත්තා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන වවුලර්නින් කියලා තියෙන තැන වුණත් අපිට වෙනස් කරන්න. දැන් ඔයාලට වවුලර්නින් කියන ටැබ් එක ඕනනම් හෙල්ප් එකෙන් පස්සට දාගන්න පුළුවන්. නැත්තම් මේ ඉස්සරහට දාගන්න පුළුවන්. අපි ඒක බලමු දැන් කොහොමද කරන්නේ කියලා. අපි කලින් විදිහටම ගිහිල්ලා මෙතන වවුලර්නින් කියන තැන ක්ලික් කරලා ඒක ක්ලික් කරගෙන මෙහෙට අපිට අවශ්‍ය තැනට අපිට ට්‍රැක් කරන්න තියෙන්නේ. කියන්නේ ඇදගෙන යන්න තියෙන්නේ. ක්ලික් කරගෙනම තමයි මේ වැඩේ කරන්න ඕනේ. මම ඩේටා එකෙන් පස්සට දාන්නම්. ඊට මට කරන්න තියෙන්නේ මෙතන ඕකේ කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඩේටා එකෙන් පස්සේ අපේ ටැබ් එක අපි මෙතෙන්ට දාගත්ත විදිහ. ඉතින් ඒ විදිහට තමයි අපිට ඕන විදිහට Excel එකේ ටැබ් එකයි ටූල් බාර් එකයි හදාගන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට ඕන කරන ටැබ් එකක් ඔයාලම හදලා සහ ඔයාලට වැඩිම අවශ්‍ය කරන කමාන්ඩ්ස් ටික එකම තැනකට අරගෙන ඔයාලට මේකෙන් වැඩ ලේසියෙන්ම කරගන්න පුළුවන්, ඉක්මනටම කරගන්න පුළුවන්. ඔයාලට හැකියාව හම්බ වෙනවා. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙනවා. ඔයාලට පරිස්සමෙන් ජය වේවා.